යන්න යන්න මොන මාත්‍යද පලයන් බං යන්න. ඈ ඈ ඇත්තටම වැඩ කරන්නේ නෑ වාගෙනේ. හાર્ට් එක වැඩ කරන්නේ නෑනේ. ඔය බෙල්ලටනේ දාගෙන ඉන්නේ. කන් දෙකට දාගන්න කන් දෙකට. ආ. ආ බදාම අනන සද්දයක් ඇහෙනවා. හරිනේ. සර් ඉස්සර පාලම් බෝක්කු කොන්ත්‍රාත් කරේ. ඇයි. ආ සර් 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 මාධ්‍යකාරයට ගියා නැගිටින්න. ආ ලේකම්තුමා නියමටම දුන්නා ඈ. නියමට. ආයි නෑ උඹලා ටික නියමටම වැඩේ දුන්නේ. උඹලා එකෙක්වත් මම අමතක කරන්නේ නෑ තේරුණේ? මට හිතා ගන්න බෑ දොස්තර මහත්තයා. මේ ලේ මගේම ලේවල සුවඳ බං මට එන්නේ. මටම ගැලපෙන ලේ. කොහෙන්ද බං හොයාගත්තේ? ඉස්මයිල්ගේ මස් කඩේ. හරක් ලේ. මී හරක් ලේ. මෙවර ගම්පහ දිස්ත්‍රික්කයේ වැඩිම මනාපයෙන් පාර්ලිමේන්තුවට තේරී පත්වන්නේ එක්සත් වින්දන පක්ෂයේ එළදෙන ලකුණෙන් තරඟ කරන ලද තම පක්ෂය වෙනුවෙන් ලේ හැලූ අසහාය නායකයා සදා සරණ මුදලිගේ ඇල පාත වෙලා. මොකද බං කිව්වේ? හොර බොරුව නිසානේ බම් මේ හැටි සරුව. රඟ දෙනවා වැජඹෙනවා වහගෙන හෙළුව. ලැජ්ජාවට බයට උඩින් දාගෙන සලුව. මල්ලි අතේ පත්තු වුණත් මොකද කියපම් බොරුව. අතේ පත්තු වුණත් මොකද කියපම් බොරුව. රජ කාලේ චේතිය ළඟ තිබුණෙත් බොරුව. අද දියවන්න තරණය කළා කියලම බොරුව. පෝර නොදා ගල් පැලෙනා හිටිවන බොරුව. වටපිට නොබලා කිව්වොත් ගැලවෙයි සලුව. වටපිට නොබලා කිව්වොත් ගැලවෙයි සලුව. හොර බොරුව නිසානේ බම් මේ හැටි සරුව. රඟ දෙනවා වැජඹෙනවා වහගෙන හෙළුව. ලැජ්ජාවට බයට උඩින් දාගෙන සලුව. මල්ලි අතේ පත්තු වුණත් මොකද කියපම් බොරුව. අතේ පත්තු වුණත් මොකද කියපම් බොරුව. බොරුව. දන්නෙම නෑ ඈත් එක්ක ගත වුණි වරුව. රස මියුරු කතා ප්‍රේම කතා එතනත් බොරුව. මල්ලි බොරුව නිසා අද සමහරු හිටියත් සරුව. අනේ යන තැනකට අරන් යන්නේ මොනවද දරුව? යන තැනකට අරන් යන්නේ මොනවද දරුව? හොර බොරුව නිසානේ බම් මේ හැටි සරුව. රඟ දෙනවා වැජඹෙනවා වහගෙන හෙළුව. ලැජ්ජාවට බයට උඩින් දාගෙන සලුව. මල්ලි අතේ පත්තු වුණත් මොකද කියපම් බොරුව. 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 අරිනෝ.